අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නිතර හැදෙන ලෙඩ හතරක්. වර්තමානයේදී ඒ සඳහා භාවිතා කරන ටැබ්ලට් ඒ කියන්නේ පෙති රෝගියා මියෙන තුරුම ජීවිත කාලය පුරාම භාවිතා කරන්න ඕනේ. හැබැයි අපේ ඖෂධ වලින් මේ පිත සමනය කරාට පස්සේ සති 3ක් වගේ කාලයකදී තයිරොක්සින් අපිට සම්පූර්ණයෙන්ම සුව කරන්න පුළුවන්. බඩ අඩු කර ගැනීම, බර අඩු කර ගැනීම වෙන්න පුළුවන්. එහෙම කිව්වම වෙද මහත්තයාත් හොඩක් ඇඟිරියා බලලා බර අඩුද බඩ අඩුද කියලා බැලුවා. ඇත්තටම තයිරොක්සින් ග්‍රන්ථිය ගලවලා ඉවත් කරන්න අපරාදේ කාලයක් තයිරොක්සින් වලට බෙහෙත් දුන්නාම ඒක පාලනය කරගන්න බැරි වුණාම ඒගොල්ලෝ කරන්නේ තයිරොක්සින් ග්‍රන්ථිය ගලවලා අයින් කරලා ඔපරේෂන් කරලා අයින් කරලා දාලා පිටින් තයිරොක්සින් ජීවිතේ තියෙනකම්ම දෙන එක තමයි කරන්නේ ඒක මහා අපරාධයක්. තයිරොක්සින් අඩු වුණාම කපජ රෝගී ලක්ෂණ තමයි පෙන්වන්නේ ශරීරයේ මහත් වෙනවා ශරීරයේ උදාසීන වෙනවා ශරීරයට මහන්සිය හතිය විඩාව දැනෙනවා ඒ වගේම සෙම රෝගය උස්සන්න වෙනවා මේ සෙම රෝගයේ දකින්න තියෙන ලක්ෂණ සියල්ල අපිට තයිරොක්සින් අඩු වුණාම දකින්න ලැබෙනවා මිග්‍රේන් සහ සයිනොසයිටිස් කියන රෝගී තත්ත්වය මේ මිග්‍රේන් සහ සයිනොසයිටිස් කියන්නේ එකක්ද දෙකක්ද කොහොමද මේක වෙනස් වෙන්නේ අයිබෝන් ඔබට නිරෝගිමත් දවසක් අපි අදත් ඇවිල්ලා ඉන්නේ ලංකාවේ මුල්ම රාජධානිය අනුරාධපුරයේ එප්පාවලට හෙළ වෙදකම සම්බන්ධයෙන් කතාබහ කිරීමේදී ඔබ දන්නවා දැන් මේ අනුරාධපුර එප්පාවල කිව්වහම මතක් වෙන වෙද මහත්තයා ගැන ඒ දිව්‍ය ශක්ති ආයුර්වේද නිෂ්පාදනාගාරයේ උපදේශන වෛද්‍ය පාරම්පරික වෙද මහත්තයෙක් වෙන මහේෂ් ජයවර්ධන වෙද මහත්තයා අයිබෝන් ඔබතුමාට අයිබෝන් අපි විශ්මලෝකයේ තුලින් මේ හෙළවෙදකම සම්බන්ධයෙන් හරියට නිවැරදිව ලෙඩුන් රෝගීන් සුවපත් කරන හෙළවෙද මහත්තුරු හොයාගෙන යන ගමනක් මේක. ඒකෙදි අපි වීඩියෝස් කීපයක් මීට කලින් කරලා තියෙනවා දිවශක්ති මේ වෙද මහත්තයා සම්බන්ධයෙන් ඔබේ ප්‍රතිචාරත් අපිට ලැබිලා තියෙනවා බොහොම ස්තුතියි ඒකට. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නිතර හැදෙන ලෙඩ හතරක්. සාමාන්‍යයෙන් එදිනදා ජීවිතයේදී බොහෝ දිනෙකට වැළඳෙන සහ සමහරක් විට ඔබටත් හැදිලා ඇති හැදේවා කියලා ප්‍රාර්ථනා කරනවා නෙමෙයි සමහරක් විට ඔබටත් මේ වෙන් එකක් හැදිලා තියෙනවා නම් ඒකට කොහොමද ප්‍රතිකාර ගන්න කියලායි අපි ඔයාලා බලන්න යන්නේ සාමාන්‍යයෙන් නිතර හැදෙන ලෙඩ රෝග කියලා කිව්වහම මේවා මේ බෝ නොවන රෝග නමුත් වර්තමානයේ ගත්තහම සංඛ්‍යාත්මක වශයෙන් බොහෝ දිනෙකට මේ ලෙඩ රෝග හැදිලා තියෙනවා පළවෙනි කාරණය තමයි මේ දැන් ඔය තයිරොයිඩ් සම්බන්ධයි තයිරොක්සින් සම්බන්ධයි හෙළ වෙදකමේ මොනවද තියෙන බෙහෙත් සහ ඊට කලින් අපි පොඩ්ඩක් පැහැදිලි කරමුද කොහොමද මේ රෝගී තත්ත්වය හැදෙන්නේ කියලා. ඔව්. තයිරොයිඩ් ගත්තාම අපේ ශරීරයේ ගත්තාම අපේ ශරීරයේ නිර්නාල ග්‍රන්ථි කියලා මේ හෝමෝන නිපදවලා ශරීරයට මුදා හරින ග්‍රන්ථි තියෙනවා. අපේ මේ නළලේ තියෙනවා පිටියුටරි ග්‍රන්ථිය ඊට පස්සේ තයිරොයිඩ් ග්‍රන්ථිය තියෙනවා ඊට පස්සේ ලැංග්‍රහන් දීපිකාවල තියෙනවා ඉන්සුලින් නිපදවන ග්‍රන්ථි තියෙනවා. ඒ වගේම වකුගඩු වල තියෙනවා අධිවෘක්ක ග්‍රන්ථි මේ වගේන් නිපදවන මේ හෝමෝන වලින් දැන් අපේ ශරීරයේ පුරා පණිවිඩ අරන් යන එක ක්‍රමයක් තමයි ස්නායු පද්ධතිය. ස්නායු පද්ධතිය මගින් එක ස්ථානයක සිට තවත් ස්ථානයකට පණිවිඩයක් අරගෙන යනවා. ඒ වගේම මේ ග්‍රන්ථි වලින් නිපදවන හෝමෝන වලින් රසායනික ක්‍රියාවලියක් හරහා පණිවිඩ අරගෙන යනවා. ඉතින් තයිරොක්සින් ගැන කතා කරපු නිසා මේ තයිරොක්සින් නිපදවෙන්නේ මේ බෙල්ල ආශ්‍රිතව තියෙන තයිරොයිඩ් ග්‍රන්ථියෙන් මේ තයිරොක්සින් වලින් කරන්නේ ශරීරයේ බහිස්රාවීය ශීඝ්‍රතාව පාලනය කරන එක. බහිස්රාවීය ශීඝ්‍රතාව කියලා කියන්නේ අපේ සෛලයක ශරීරයේ නිර්මාණය වෙලා තියෙන සෛල වලින් මේ සෛල වල මයිටොකොන්ඩ්‍රියම කියන කොටස ඇතුලේ ග්ලූකෝස් ඔක්සිජන් එක්ක එකතු වෙලා ශක්තිය නිපදවීමේ ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. මේ ශක්තිය නිපදවන ක්‍රියාවලියේදී කාබන් ඩයොක්සයිඩ් වැනි අපද්‍රව්‍ය නිෂ්පාදනය වෙනවා. ඒ වගේම ශරීරයේ සිදුවන විවිධ රසායනික ප්‍රතික්‍රියාවලදී අපද්‍රව්‍ය නිෂ්පාදනය වෙනවා. මේ ශක්තිය නිපදවන ක්‍රියාවලියක් ඒ වගේම මේ රසායනික ප්‍රතික්‍රියා නිසා ඇතිවන අපද්‍රව්‍ය බැහැර කරන ක්‍රියාවලියට තමයි අපි කියන්නේ බහිස්රාවිය කියලා. මේ බහිස්රාවිය ක්‍රියාවලියේ ශීඝ්‍රතාව පාලනය කරන එක තමයි මේ තයිරොයිඩ් කියන ග්‍රන්ථියේ නිපදවන තයිරොක්සින් වලින් කරන්නේ. දැන් එතකොට තයිරොයිඩ් ග්‍රන්ථියෙන් වෙන්නේ ওই කාර්යය ඒ කාරණේ වෙන්නේ. එතකොට ඕක රෝගී වෙනවා කියලා කියන්නේ මොකක්ද? දැන් සාමාන්‍යයෙන් තියෙන්න ඕනේ 2.2ත් 4.2ත් අතර ප්‍රමාණයක් තමයි තයිරොක්සින් තියෙන්න ඕනේ රුධිරයේ.
ඉතින් මේ තයිරොක්සින් වැඩි වෙනවා 4.2ට වඩා වැඩි යගයක් එනවා. මේ වැඩි යගයක් ආපුවාම එයාගේ ශරීරයේ පරිවෘත්තීය ශීඝ්‍රතාව වැඩි. ඒ කියන්නේ ග්ලූකෝස් දහණය වෙන ප්‍රමාණය වැඩි. ඒත් එක්කම නිපදවන තාප ප්‍රමාණය වැඩි වෙනවා. තාප ප්‍රමාණය වැඩි වෙනකොට ශරීර උෂ්ණත්වය වැඩි වෙනවා. ඒ ශරීර උෂ්ණත්වය වැඩි වෙනවත් එක්කම අර දද කුෂ්ඨ වගේ රෝග ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඇත්තටම මේක හෙළවෙදකමට අනුව කිව්වොත් මේක පිත කියන දෝෂය නිසා ඇතිවෙච්ච දෙයක්. පිත කෝප වීම නිසා ඇතිවන දෙයක්. පිත තමයි ඇත්තටම මේකෙදි අපේ වෙදකමට අනුව වැඩි වෙන්නේ තයිරොක්සින් වැඩි වෙන වෙලාවෙදී. ඉතින් අපි කරන්නේ මේකෙදි පිත සමනය කරන ඖෂධ දෙන එක. පිතෙන් තමයි ශරීරයේ උෂ්ණත්වය පාලනය කරන්නේ. මේ බහිස්රාවි ක්‍රියාවලියෙන් වෙන්නේ උෂ්ණත්වයේ සම්බන්ධ දෙයක්. දෙක මේකයි බටහිර ක්‍රමයට ගත්තත් දේශීය ක්‍රමයට ගත්තත් මේ උෂ්ණත්වයේ සම්බන්ධ ගැටලුවක් තමයි තියෙන්නේ පිත සම්බන්ධ ගැටලුවක්. ඉතින් අපි මේ පිත සමනය කරන ඖෂධ ලබා දුන්නාම මේ තයිරොක්සින් ප්‍රශ්නය නිකම්ම විසඳෙනවා. දීර්ඝකාලීනව ඖෂධ පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. වර්තමානයේදී ඒ සඳහා භාවිත කරන ටැබ්ලට් ඒ කියන්නේ පෙති රෝගියා මියෙන තුරුම ජීවිත කාලය පුරාම භාවිත කරන්න ඕනේ. හැබැයි අපේ ඖෂධ වලින් මේ පිත සමනය කරාට පස්සේ සති 3ක් වගේ කාලයකදී තයිරොක්සින් අපිට සම්පූර්ණයෙන්ම සුව කරන්න පුළුවන්. හරි. අපි දැන් මේ කතා කළේ මේ තයිරොක්සින් වැඩි වුණාම වෙන දේ. එතකොට ඔක අඩු වුණාමත් රෝගී තත්ත්වයක් හැදෙන්නේ නැහැ සැලකෙන්නේ. ඒකෙදි මොකද වෙන්නේ? ඔව්. ඇත්තටම දැන් අපි දන්නවා දැන් මේ දේශීය චිකිත්සාවට අනුව පිතට ප්‍රතිලෝමව සමානුපාතිකයි කප කියලා. ඒ කියන්නේ සෙම සහ පිත අතර තියෙන ප්‍රතිවිරුද්ධ සම්බන්ධතාවයක්. එතකොට පිත වැඩි වීමෙන් තමයි තයිරොක්සින් වැඩි කියන සිද්ධය එන්නේ. ඒ වගේම පිත අඩු වුණාම කප වැඩි වෙනවා. ඒකට අනුව තයිරොක්සින් අඩු වුණාම කපජ රෝගී ලක්ෂණ තමයි පෙන්වන්නේ. ශරීරයේ මහත් වෙනවා, ශරීරයේ උදාසීන වෙනවා, ශරීරයට මහන්සිය, හතිය, විඩාව දැනෙනවා. ඒ වගේම සෙම රෝගය උස්සන්න වෙනවා. මේ සෙම රෝගයේ දකින්න තියෙන ලක්ෂණ සියල්ල අපිට තයිරොක්සින් අඩු වුණාම දකින්න ලැබෙනවා. දේශීය චිකිත්සාවට අනුව අපි ඒ වේලාවෙදි කරන්නේ මේ තයිරොක්සින් නැවත නිපදවීම සඳහා අවශ්‍ය ඖෂධ ලබා දීම සහ කප රෝගය සමනය කරන ඖෂධ ලබා දීම තමයි සිද්ධ කරන්නේ. අපිට සුළු කාලයකදී තයිරොක්සින් අඩු ගැටලුව निराකරණය කරන්නත් පුළුවන්. ඇත්තටම තයිරොක්සින් ග්‍රන්ථිය ගලවලා ඉවත් කරන්න අපරාධේ කාලයක් තයිරොක්සින් වලට බෙහෙත් දුන්නාම ඒක පාලනය කරගන්න බැරි වුණාම ඒගොල්ලෝ කරන්නේ තයිරොක්සින් ග්‍රන්ථිය ගලවලා අයින් කරලා ඔපරේෂන් කරලා අයින් කරලා දාලා පිටින් තයිරොක්සින් ජීවිතේ තියනකම්ම දෙන එක තමයි කරන්නේ. ඒක මහා අපරාධයක්. අපිට පුළුවන් ඒ රෝගීන්ට නිසි ප්‍රතිකර්ම ලබා දීලා ඒ සඳහා නිපදවපු ඖෂධ තියෙනවා. රෝගීන්ට ඖෂධ නිෂ්පාදනය කර ගැනීමට අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. අපි ඖෂධ නිපදවලා තියෙන්නේ. ඒ ඖෂධ භාවිත කරලා පුළුවන් අඩු සහ වැඩි කියන අවස්ථා දෙකෙන්ම පෙළෙන තයිරොයිඩ් ප්‍රශ්නයට විසඳුමක් ලබා ගන්න. ඒ කියන්නේ කාට හරි දැන් මේ තයිරොයිඩ් ග්‍රන්ථිය අයින් කරන මට්ටමට ලෙඩේ උත්සන්න වෙලා නම් දිව්‍ය ශක්ති වෙද මාත්‍යා ගාවට ආවොත් උපතුමන් ගාවට ආවොත් ඒක එහෙම කරන්නේ නැතුව සුව කරන්න පුළුවන් කියලාද ඔබ කියන්නේ? ඔව්, පැහැදිලිවම අපේ විශාල රෝගීන් සංඛ්‍යාවක් මේ වෙනකොට සුව කරලා තියෙනවා. ඒ සුව වුණු අයගේ අදහස් මේ තියෙන පොත්වල මේ සටහන් වෙලා තියෙන්නේ. ඒගොල්ලෝගේ නම, ගම, ලිපිණය අපි ළඟට ඇවිදින් ප්‍රතිකාර ලැබපු රෝගීන්ගේ විස්තර තමයි මේ පොත්වල තියෙන්නේ. පොත් විශාල සංඛ්‍යාවක් තියෙනවා. 150,000කගේ පමණ තොරතුරු තියෙනවා නම, ගම විස්තර ඇතුව හොඳ වෙච්ච අයගේ. ඉතින් ඔබටත් පුළුවන් තයිරොක්සින් හොඳ කරගන්න ග්‍රන්ථිය ගලවලා ඉවත් කරන්න නැතුව සුවය ලබා ගන්න පුළුවන් මේ ඖෂධ භාවිත කරලා. ඔබ ඒ සම්බන්ධයෙන් ඖෂධ ලබා ගැනීමට අවශ්‍ය නම් අපි ඒ සම්බන්ධයෙන් ඔබට දුරකථන මාර්ග සහ ඔබ කොහොමද සම්බන්ධ වෙන්න ඕනි කියන දේවල් මේ තිරේ අපි ඔබට ලබා දෙන්නම් සහ අපේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේත් ඔබට ඒක බලා ගන්න පුළුවන්. හරි. අපි මේ කතා කළේ තයිරොයිඩ් ග්‍රන්ථිය ගැන. ඒ වගේම දැන් සාමාන්‍යයෙන් බොහෝමයක් දෙනෙක් මේක පාසල් ළමුන්ට, වැඩ කරන අයට, වැඩිහිටියන්ට හැමෝටම තියෙන ප්‍රශ්න වලින් එක රෝගී තත්ත්වයක් තමයි මේ මිග්‍රේන් කියලා කියන්නේ. මිග්‍රේන් සහ සයිනුසයිටිස් කියන රෝගී තත්ත්වය. මේ මිග්‍රේන් සහ සයිනුසයිටිස් කියන්නේ එකක්ද දෙකක්ද, කොහොමද මේක වෙනස් වෙන්නේ? ඇත්තටම මේක මෙහෙමයි වෙන්නේ. දැන් මේ රූප සටහනේ තියෙන්නේ අපේ නළල දෙපස සහ අපේ කම්බුල දෙපස තියෙන සයිනෝස් කියන කුහරවල රූප සටහනක් තමයි දැන් මේ රූපේ ඉදිරිපත් කරලා තියෙන්නේ. මේ රූපයට අනුව මේ නළල දෙපැත්තේ සහ කම්බුල දෙපැත්තේ තියෙන සයිනෝස් වලට අමතරව අපේ කම් දෙපැත්තේ සයිනෝස් දෙකක් තියෙනවා. ඔක්කොම සයිනෝස් කුහර 6ක් තියෙනවා. මේ සයිනෝස් කුහරවලට සීතල වෙලාවට, පාන්දරට,
වැහිදවස්වලට පින්නට වැහිදවස්වලට සීතල කෑම කාපුවාම සීතල ප්‍රදේශවලට ගියාම සෙම පිරෙනවා සෙම පිරුණාම නළ දෙපැත්තෙන් ඔළුව කැක්කුමක් එනවා ඒ ඔළුව කැක්කුම අවුව පායලා ඉරව්ව ආපුවාම ඒ සෙම ඉවත් වෙලා ඒ ඔළුව කැක්කුම හොඳ වෙනවා මේක මේ ඉරේ ඒ කියන්නේ උණුසුම සහ සිසිල අතර සම්බන්ධයක් තියෙන නිසා අපි ඒකට ඉරුවාදය නැත්නම් මිග්‍රේන් කියලා කියනවා සයිනොසයිටිස් කියලා කියන්නේ වෙනත් තත්වයක් මිග්‍රේන් වලදී සයිනොස් කුහර වලට පිරෙන්නේ සුදු පාට සෙම ඒවා ආසාදනයට ලක් වෙලා නැහැ බැක්ටීරියා ආසාදනයට ලක් වෙලා නැති පිරිසිදු සෙම හැබැයි සයිනොසයිටිස් කියන තත්වයේදී වෙන්නේ බොහෝ විට අපේ මේ සයිනොස් කුහර වල සෙම පැසවලා කහ පාටට පිරීලා තියෙන වෙලාවක අපි ඒ සෙම වේලෙන්න කියලා සිට්‍රසීන් පිරිටන් ඇමොක්සිලින් වගේ මේ වේලෙන ඖෂධ ගත්තාම සෙම වේලිලා අපේ නහේ ඇතුලේ ඇතිවෙච්චි හොටුබල් අපිට ඇඟිල්ල දාලා කඩලා අයින් කරන්න පුළුවන්. හැබැයි මේ සයිනොස් වලට අපිට ඇඟිල්ල දාලා කඩලා අයින් කරන්න බෑ. ඒ හොටුබල් හිර වෙලා තියෙද්දි ඒවා ඉවත් කරන්න ශරීරයේ කැමති නැහැ තියානින්න සෙම බුරුල් කරනවා ඒක දිය කරන්න. ඒ සෙම බුරුල් වීම නිසා ඇතිවන හිසේ කැක්කුම තමයි අපි සයිනොසයිටිස් කියලා කියන්නේ. ගොඩක් වෙලාවට මේක වෛද්‍යවරු වැරදි විදිහට තේරුම් ගන්නවා. රෝගියා ඇවිදින් කියනවා මගේ නළ දෙපැත්තෙන් ඔළුව කැක්කුමක් එනවා. සෙමත් බුරුල් කියලා වෛද්‍යවරයා නිගමනය කරනවා මේ තියෙන්නේ මිග්‍රේන් කියලා නැත්නම් ඉරුවාදය කියලා. ඒගොල්ලන්ට සෙම වේලෙන්ඩ සහ වේදනානාශක ඖෂධයක් දෙනවා රැපඩින් වගේ. හැබැයි මේ බෙහෙත් එක මොනකම් හොඳයි ආපෝ බෙහෙත් එක නවත්තුපුවාම අර හිර වෙලා තියෙන කෑල්ල අයින් කරපු නැති නිසා අයත් ඔළුව කැක්කුම හැදෙනවා. අයත් බෙහෙත බොනවා අවුරුදු අපිට හම්බෙලා තියෙනවා 20 ගණන් 15 10 පරණ රෝගීන් හම්බෙලා තියෙනවා මේ කොටස් හිර වෙලා තියෙන අය. අපි දිව්‍ය ශක්ති කපාල කේශ තෛලය භාවිත කරලා මේ සෙම දිය කරලා මේ හිර වෙලා තියෙන සෙම අපි ඉවත් කරනවා දවස් 14ක් වගේ කාලයකදී. ඊට පස්සේ මේ ඔළුව කැක්කුම සම්පූර්ණයෙන්ම සුව වෙනවා. මිග්‍රේන් කියන රෝගයට දවස් 3-4ක් අපේ තෙල් එක භාවිත කරද්දී සුව වෙනවා. ඔගොල්ලන්ට ඇත්තටම අපේ මේ Facebook ගිණුමේ මේ සම්බන්ධව තියෙන වැඩසටහන් වලට යටින් දාලා තියෙන කමෙන්ට්ස් වලින් සුවිච්ච රෝගීන් දාලා තියෙනවා දහස් ගාණක් පින් දීලා හොඳ වුණා ඇත්තට මේක හොඳ ඖෂධයක් කියලා. දැන් විදියට එතකොට පොඩි බාධා කිරීමක්. දැන් මිග්‍රේන් වගේ රෝගී තත්වයකදී ඔබ සඳහන් කරනවා දවස් 3ක් වගේ ප්‍රතිකාර ගත්තාම ඇති කියලා. නෑ දවස් 3ක් වගේ යනකොට ඔළුව කැක්කුම හැදෙන එක නවතිනවා. කොච්චර කාලයක් මාස 6ක් විතර ඇත්තරම් පාවිතා කරන්න ඕනේ සම්පූර්ණයෙන්ම මේක සුව වෙන්න. හැබැයි මිග්‍රේන් වලදී වෙන්නේ ප්‍රීකන්සීව් ක්‍රමයට. ඒ කියන්නේ මේ මාසේ 4 පාරක් හැදුනා නම් ඊළඟ මාසේ 2 පාරක් විතර, ඊළඟ මාසේ 1 පාරක් විතර, ඊළඟ මාසේ හැදෙයි ඊට වඩා වේදනාව අඩුවේ, ඊළඟ මාසේ වේදනාව ගොඩාක් අඩුවෙන් හැදෙයි. ওই විදිහට ක්‍රමක්‍රමයෙන් තමයි මිග්‍රේන් හොද වෙන්නේ. අඩුවේ. සයිනොසයිටිස් අර හිර වෙලා තියෙන ඒවා බුරුල් වෙලා හොටුත් එක්ක කිමුම් ගිහිල්ලා සොටු විදිහට ඉවත් වුණාට පස්සේ දවස් 14 දී සුව වෙනවා. හොඳයි. දැන් මේ දේවල් සම්බන්ධ මිග්‍රේන් හෝ සයිනොසයිටිස් වලට ප්‍රතිකාර කිරීමේදී ඔබ ලබා දෙන්නේ තෙල් වර්ගයක්ද මොකක්ද ඔබ ලබා දෙන්නේ? ඇත්තටම තෙල් වර්ගයක් භාවිතා කරලා තමයි අපි මේ ඒ කියන්නේ දවස් 14ක් අපි එක දිගට රෝගියාට නාන්න කියනවා. ඒ කියන්නේ අද දවසේ නාලා ඔළුව වේලගෙන තෙල් එක දාලා පහුවදා වෙනකන් ඉඳලා පහුවදා නාලා ආපහු තෙල් එක දාපුවාම ඉරව් තියෙන තැනක තමයි අපි නාන්න කියන්නේ. එහෙම කරද්දී මේ රෝගය සුව වෙනවා. ඒත් විවිධ තෙල් හිසට ගල්වලා තෙල් වලට හිස හුරු වෙච්ච අයට සෙම බුරුල් වෙලා අයින් වෙන්නේ නැහැ. හිර වෙච්ච අයින් කරන්න බෑ. ඒ වගේ වෙලාවට අපි ළඟ තියෙනවා ප්‍රත්‍යක්ෂ දාතී බූනිම්බ නිශානිම්බ නුතේයුතේ කෘතක්වාතක් ශගුණ්ඩාය ශගුණන් ශීර්ෂ හර්ත් කියලා හිස හා සම්බන්ධව තියෙන සෙම රෝග හොඳ කරන ඖෂධයක්. අපි ඒ ඖෂධය භාවිත කරලා තමයි ඒ වගේ රෝගීන් සුව කරන්නේ. ඒ ඖෂධයත් තෙල් වර්ගයක්ද නැත්නම්? නෑ, ඒක කල්කයක් විදිහට සහ චූර්ණයක් විදිහට තියෙනවා. ඊට අමතරව නස්න කිරීමකට අවශ්‍ය වුණොත් අපි නිවසේදී නස්න කිරීමක් කරන විදිය අපි රෝගියාට කියලා දෙනවා. අපේ දිව්‍ය ශක්ති කපාල කේශ තෛලය භාවිත කරලා නස්නයක් සිදු කරගන්න gediridi පුළුවන්. ඒ ආකාරයෙන් මේ හිර වෙලා තියෙන සෙම ඉවත් කරගෙන මේ ඔළුව කැක්කුම සුව කරගන්න පුළුවන්. තයිරොයිඩ්, ඒ වගේම මිග්‍රේන්, සයිනොසයිටිස් සම්බන්ධයෙන් අපි කතා කරා. දැන් සාමාන්‍යයෙන් අපිව මේ වෙලාවේ බලන කෙනෙක්ට තියෙන ලොකුම ප්‍රශ්නේ ඔය එකක්වත් නෙමෙයි. බඩ අඩු කර ගැනීම, බර අඩු කර ගැනීම වෙන්න පුළුවන්. එහෙම කිව්වම වෙද මහත්තයාත් පොඩ්ඩක් ඇඟිරියා බලලා බර අඩුද බඩ අඩුද කියලා බැලුවා. දැන් ඒක සමහරක් කෙනෙක්ට තියෙන ලොකු ප්‍රශ්නයක්. කැමති අඳුමක් අඳින්න බෑ, කැමති තැනකට යනකොට හිතේ හැටියට යන්න බෑ. මේ බර අඩු කිරීම නැත්තම් බඩ අඩු කිරීම කොහොමද කරන්න පුළුවන්? ඒකට ප්‍රතිකාර තියෙනවද?
ඇත්තට අපි කලින් කතා කරා අර ආමේ කියන මාතෘකාව ඉතින් ආමේදී ඇතිවන අර බෙලසුළු රස ධාතුව ඒ කියන්නේ බාගෙට ජීර්ණේ වෙච්චි ඒ ඇලෙනසුළු රස ධාතුව තමයි ගිහිල්ලා මේ සමේ තැම්පත් වෙන්නේ නවරත්න කල්කයේ භාවිතා කරලා ආමේ නවත්තුපුවාම අලුතෙන් තැම්පත් වෙන එක නවතිනවා ඒ වගේම දසමූල ලේඛිනීය චූර්ණය මේකත් අවුරුදු 3000ක් විතර පරණ චරක සම් දෙවණියේ ලියපු කාලේ ඉඳන් තියෙන මේ ඖෂධයක් දසමූල ලේඛිනීය චූර්ණය ඒක භාවිතා කරලත් අපිට පුළුවන් මේ ශරීරයේ තැම්පත් වෙච්ච මේ දේ ඉවත් කරගන්න සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. දැන් ඒ අවුරුදු 3000කට කලින් ලියවෙච්ච වට්ටෝරුවට විදිහටමද දැනුත් මේ ඖෂධ හැදෙන්නේ? ඔව් ඒ වගේ බෙහෙත් ඇත්තටම ඒ පරණ ක්‍රමවේදයන් ආරක්ෂා කරලා තමයි අපි කරන්නේ. ඒකේදී ඒක වර්තමානයේ මිනිසුන්ට තියෙන ප්‍රශ්න අපේ තියෙන හෝමෝන ඒවට ගැලපෙනවද? ඔව් දැන් මම එක දෙයක් කියන්නම් අර පැරණි ක්‍රමවේද කියලා කිව්වහම අපි ඔකෙදි රත්නිතොල් කියන ශාකේ භාවිතා කරනවා රත්නිතල් ගද්දී අතීතයේ සිටම ඒක අපි විස මරනවා ඒක එලකි අපි අලුහුණු වල පැය 24ක් ගිල්ලලා තියලා ඊට පස්සේ එලකිරි වල පැය 4ක් විතර තම්බලා ඊට පස්සේ තමයි මේක පිරිසුදු ජලයෙන් හොදලා වේලලා ඒ පරණ ක්‍රමවේදයේ විදිහටම අපි භාවිතා කරනවා වර්තමානයේදී ඇත්තටම මේ ආමේ කියන ගැටලුව තමයි බොහෝ විට තියෙන්නේ ඉතින් වර්තමානයේ අපි මේ ඖෂධ ලබා දීලා තියෙනවා ඉතින් ඒ ඖෂධ වැඩ කරනවා කිසි ප්‍රශ්නයක් කියලා නැහැ ප්‍රතිඵල ලැබෙනවා අතීතේ වර්තමානයේ කියලා ගැටලුවක් නැහැ තාමත් ප්‍රතිඵල ඒ ආකාරයෙන්ම ලැබෙනවා මේ ඖෂධ වලින් දැන් බරාඩු කරගන්න බඩාඩු කරගන්න කෙනෙක්ට දැන් ඔබේ ප්‍රතිකාර ඒව ගන්නේ කොහොමද කියන එක අපි ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේම ලබා දෙන්නම් ඒක කොච්චර කාලයක් ගන්න ඕනේ මේ දලේ කිනිය චූර්ණය භාවිතා කරලා පුළුවන් අපිට පැටිලිව අක්මාවේ තෙල් රුධිරගත මේදය ඒක කොලෙස්ටරෝල් මහත අඩු කරගන්න ඒ වගේම හයි ප්‍රෙෂර් ඒ කියන්නේ අධි රුධිර පීඩනය අඩු කරගන්න පුළුවන් මාසයකමාරක් විතර භාවිතා කරද්දී අපිට විශාල ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. තවදුරටත් අවශ්‍ය නම් අපිත් එක සාකච්ඡා කරලා තව සතියක් දෙකක් ඉදිරියට ඒක පාවිච්චි කරන්න පුළුවන්. විශාල කාලයක් භාවිතා කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳයි. ඊළඟ රෝගී තත්ත්වය. දැන් සමහරක් වෙලාවට මේ අර්ශස් වගේ රෝගී තත්ත්ව වලින් පීඩා විඳින අයත් ඉන්නවා. අර්ශස් වගේ රෝගී තත්ත්ව වලට මොනවද ඔබ නිෂ්පාදනය කරලා තියෙන ඖෂධ? අර්ශස් රෝගේ ඇත්තටම ඒකත් ඇවිදී ආමේ නිසාම ඇතිවන තත්වයක්. මෙතන මේ අපි ආමේ කියන එක පොඩ්ඩක් පැහැදිලි කරමු. මොකද කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔබ අපේ කලින් වීඩියෝ එකට ගිහිල්ලා බලන්න. මේ ආමේ කියලා කියන්නේ ආහාර භාගයට දිරවීම නිසා ඇතිවන තත්වයක්. ඔව්. නේ. ඉතින් ඒකත් එක්කම අර ශරීරයේ උණුසුම් භාවයට පත් වෙනවා. මලබද්ධය ඇති වෙනවා. මල පහ පිට කරන්නේ නැතුව වැඩි වෙලාවක් අපේ උදේ රැඳිලා තිබුණාම ඒ මල පහවල තියෙන ජලය තවදුරටත් ඉවත් වෙලා ඒ මලපහ උෂ්ණ තත්ත්වයට පත් වෙනවා ඒ සැර නිසා මේ ගුදේ තියෙන බිත්තියේ ගෙඩි හට ගන්නවා ඒ හටගත්තු ගෙඩි තමයි එළියට එන්නේ බාහිර අස්සස් සහ අභ්‍යන්තර අස්සස් කියලා කොටස් දෙකක් තියෙනවා ඇතුළේ ඇතිවන ගෙඩි සහ පිට ඇතිවන ගෙඩි ලෙස ඇත්තටම අපි මේකෙදි කරන්නේ නවරත්න කල්කයේ ප්‍රයෝග කරනවා ආහාර ජීර්ණය හදන්න සහ මලබද්ධය නැති කරන්න අපි රුධිර සෝදකයේ දෙක කියන ඖෂධය භාවිතා කරනවා තවදුරටත් මල පහ පිට කිරීම පහසු කරන්න ශරීරය නිවීම සඳහා හාතාවාරිය ගෝපකන්න කියන කසාය පාවිච්චි කරන ඔක්කොම අපි නිෂ්පාදනය කරලා තියෙන්නේ රෝගීන්ට හැන්දෙන් එකක් උණු වතුර දාලා බොන්න විතරයි තියෙන්නේ සාමාන්‍ය සති දෙකක් තුනක් වගේ කාලයක් වෙද්දී සාමාන්‍ය තත්ත්වයේ අර්ශස් අපිට සම්පූර්ණයෙන්ම සුව කරන්න පුළුවන් මාස එකමාරක් වගේ කාලයකදී බරපතල තත්ත්වයට පත් වෙච්ච අර්ශස් පවා අපිට සුව කරන්න පුළුවන් හොඳයි සාමාන්‍යයෙන් මේ ලෙඩ රෝග සම්බන්ධයෙන් ඔබට හෝ ඔබ දන්න කෙනෙක්ට තියෙනවා නම් මේ වීඩියෝ එක ඔවුන්ටත් ෂෙයා කරන්න. මොකද ලෙඩේ මොකද්ද හැදෙන්නේ කොහොමද මොකක් නිසාද හැදෙනවා කියලා කියන්නේ. ඒ කාරණා වගේම ඒවට මොනවද ගන්න ඕන ඖෂධ කියන කාරණයක් මෙද මහත්තයා සඳහන් කරනවා. ඉතින් දිව්‍ය ශක්ති ඖෂධ නිෂ්පාදනාගාරයේ සතුව මේ සඳහා ඖෂධ නිෂ්පාදනය කරලා තියෙනවා. එතකොට ඔබට කැමති නම් ඔබට ඒ නිෂ්පාදන ලබා ගන්න පුළුවන් ඊට කලින් වෛද්‍යවරයාගෙන් එහෙම නැත්නම් වෙද මහත්තයාගෙන් ඒ සම්බන්ධයෙන් තොරතුරු දැනගන්නත් පුළුවන් කොහොමද මේක දැන් බලන් ඉන්න කෙනෙක් ඒ ඖෂධ ලබා ගන්න. ඇත්තටම මගේ ළඟ ඉන්නවා මගෙන් ඉගෙන ගන්න වෛද්‍ය ශිෂ්‍යෝ 13ක් ඉන්නවා. ඒගොල්ලෝ තමයි දුරකථනය හරහා ඕගොල්ලොන්ට සම්බන්ධ වෙන්නේ. ඇත්තටම ඒගොල්ලොන්ට ලොකු දැනුමක් දැන් තියෙන අවුරුදු 3ක් විතර මගේ ළඟ ඉගෙන ගන්න කටයුතු කරන අය. ඒගොල්ලෝ ඕගොල්ලොත් එක්ක සාකච්ඡා කරලා විශේෂිත රෝගී තත්ත්වයක් තිබුණොත් ඔබලාව මට සම්බන්ධ කරනවා එහෙමනොත් අපිට කෙලිම කතා කරන්න පුළුවන් කතා කරලා තමන්ගේ රෝගී තත්ත්ව තියෙන ශරීරයේ තියෙන සියලුම
රෝග ප්‍රකාශ කරන්න මේ දේශීය චිකිත්සාවේදී එක රෝගයකට අපි බෙහෙත් කරන්නේ නැහැ ශරීරයේ තියෙන සීළු රෝග දිහා බලලා තමයි රෝගයට ප්‍රතිකාර කරන්නේ මොකද එක රෝගයකට ප්‍රතිකාර කරද්දී තව රෝගයක් උස්සන්න වෙන්න පුළුවන් ඒ නිසා තියෙන රෝග සියල්ල සංගවන්න නැතුව කියන්න දැනට භාවිතා කරන ඖෂධ පිළිබඳව කියන්න ඒ ඖෂධ භාවිතා කරපු කාලය පිළිබඳව කියන්න ඊට පස්සේ අපිට පුළුවන් වස්තැප් හරහා සම්බන්ධ වෙලා ඒ සඳහා අවශ්‍ය කරන දැනුවත් කිරීම් රූප සටහන් අවශ්‍ය වීඩියෝ දර්ශන ලබා දීලා සිද්ධ කරන්න ඉන් අනතුරුව දැනුවත් වීමෙන් පස්සේ අපිට කෝරිය සර්විස් එකක් කරහා අපිට පුළුවන් නිවසටම මේ ඖෂධ ලබා දීලා ඒ පාවිච්චි කරන ආකාරය දැනුවත් කරලා ඔබ අතට ඒ ඖෂධ පත් කරන්න හැකියාව තියෙනවා හොඳයි එහෙනම් අද දවසේ අපි මේ කතාබහේදී සාමාන්‍යයෙන් කෙනෙකුට නිතර හැදෙන එහෙම නැත්නම් සමාජයේ බොහෝ පිරිසකට තියෙන ලෙඩ රෝග සම්බන්ධයෙන් තමයි අපි කතාබහ කළේ මේ පිළිබඳව අපිත් එක්ක මේ දැනුම බෙදා දෙන්න එක්ක හසුුනේ දිව්‍ය ශක්ති ආයුර්වේද නිෂ්පාදනාගාරයේ උපදේශන වෛද්‍ය පාරම්පරික වෙද මහත්තයෙක් වෙන මහේෂ් ජයවර්ධන මහත්මයා ආයිබෝන් ඔබතුමන්ට ආයිබෝන් අපි නැවතත් දවසක ඔබේ ජීවිතයට වැදගත් වෙන මේ වගේ වීඩියෝ එකකින් මුණ ගැහෙමු ආයිබෝන් Thank you.